බිව්වද? මොන පුරුද්දක්ද බං මේ? උදේ ඉඳන් යක්ෂණියක් වගේ මාත් එක්ක රණ්ඩු වෙලා දැන් බීගෙන ඇදිනවා. මොනාද බං කරන්නේ? උදේ මං ඔයාට හොඳටම බැන්නනේ. මට නින්ද ගියේම නෑ. ඒ ගැන මං චුට්ටක් බිව්වේ. මං කරන්න ඕන දේවල් ඔක්කොම ඔයා කරනවා. හරි දැන් කොච්චර බිව්වත්? ලොකුකම අතෑරලා ඔයා එක්ක කතා කරන්න පුළුවන් ගානට. පේනවා. මං පිස්සියක් අනේ. චුට්ටක් මැන්ටල්. ආ? ඔයා ගොඩක් පව් විഷ്ණු. මං ඔයාට ගොඩක් ආදරේ කරනවා. ඔයා ඉන්න තත්ත්ව තේරුම් ගන්න නැතුව මං පිස්සෙක් වගේ රණ්ඩු වෙනවා. මං ආයේ එහෙම කරන්නේ නෑ. සොරි. ஆல சாச்சு புட்ட கண்ணால ஐயோ தங்களைய என்னால மூச்ச வாங்கி போற முன்னால பேச்சே நின்னுருச்சு தன்னால.